ඔයාලා මේ ඔය දරුවෝ දැන් ඔය පාඩම් කරනකොට හරි වැඩක් කරනකොට හරි එළියට යනකොට එළි පහළියට යනකොට තමන්ගේ ජීවිතේ රැකගන්න තමන්ට රැකගන්න පුළුවන් තමන්ගේ ජීවිතය රැකගන්න පුළුවන් බලවත් චේතනාවක් තියෙනවා. බලවත්ම චේතනාව. ඒක තියාගෙන ඉන්නකොට සාමාන්‍ය සම්‍යක් දෘෂ්ටික දෙවිවරුන්ගෙන් පව උදව් ලැබෙනවා. හැබැයි මේක අවංකව තියාගන්න ඕන. බොරුවට නෙමෙයි. අවංකවම කවුරු හරි අන්‍යාගමික ළමෙක් හරි කමන්නේ. මම මේක ඉස්සල්ලා මේ බෞද්ධ ළමයින්ට කියලා ඉන්නම්කෝ. ඒගොල්ලෝ ගලප ගන්නකො මේක. අවංකවම තමන්ගේ හිතේ චේතනාවක් තියාගත්තොත් මම මේ බුද්ධ ශාසනය ආරක්ෂා කරන්න බැඳී ඉන්නවා කියලා. ඒක බලවත් චේතනාවක් ළමයි. මේකට දෙවිවරුන් එපා උපකාර ලැබෙනවා ළමයි. හැබැයි ඒක අවංකව තියෙන්න ඕන. බුද්ධ ශාසනය රකින්න බෑ පාරවල් වල කෑ ගහලා. එහෙම නෙමෙයි රකින්නේ. ශාසනය රකින්න කෙනා ඉස්සල්ලාම හරියට තිසරණ ගැන පැහැදීම හදා ගන්න ඕනේ. එහෙමයි ශාසනය රකින්න ඉස්සල්ලාම අත්පොත් තියන්නේ. බුදුරජාන් වහන්සේ ගැන ගුණ වශයෙන් දැනගන්න ඕන. බුදුරජාන් වහන්සේගේ ගුණ 9ක් තියෙනවා ප්‍රධාන. ඒ බුදු ගුණ 9වත් අහලා නැත්තම් දන්නේ නැත්තම් කොහොමද ශාසනය රකින්නේ? ඊළඟට ධර්මයේ ගුණ වශයෙන් දැනගෙන ඉන්න ඕන. සම්දිට්ඨිකයි කිව්වහම ඒකේ තේරුම දැනන් ඉන්න ඕන. තේරුමවත් දන්නේ නැතුව කොහොමද ශාසනය රකින්නේ? ශ්‍රාවක සංඝයා මේ ගුණයෙන් යුක්තයි කියන එක දැනගෙන ඉන්න ඕන. එහෙනම් ඔය දරුවෝ මේ ಗುಣ හොයන්න. මට පුළුවන් වුණොත් මම දවසක ටියුට් එකක හරි මේක print කරලා දෙන්න බලන්නම්. එහෙම දැනගෙන හිටියොත් ඔයාලට මේ ಗುಣ වශයෙන් දැන හිටියොත් හිතේට එනවා පැහැදීමක් අනේ මගේ සාස්ෘණ වහන්සේ මේ ගුණයෙන් යුක්තයි. දැන් අන්‍යාගමික දරුවෙක් අපි හිතමු. ඒ දරුවෝ තමන්ගේ සාස්ෘණ වහන්සේලාට තමන්ගේ ආගමික ආයතන වලට පූජකතුමන්ට කරන කර සත්කාර දිගටම කරන්න. හැබැයි ඒ දරුවෝ මෙන්න මේකෙන් පරිසංගන මොකද්ද? කවුරු කිව්ව නිසාවත් බුදුරජාන් වහන්සේ ගැන හිත අපහදව ගන්න එපා. අපහදව ගන්න නැතුව ඉන්න. දැන් ඔය ගිහිල්ලා පිළිම වල බෙලි කඩන්නයි අරවා මේව කරන්න යන්නේ නැතුව ගෙවල් වලටලා පාඩුවේ ඉන්න අතිරහ ගෙඩියක් ගන්න. අවුරුදු කාලේ පුස් කන්න කලින් ඒව කාලේ ඉවර කරන්න එක්කෝ. අර වැඩ වලට පෙළඹෙන්න එපා. තමන් ආයතන සංවරය ඇතුව ඉන්න. එතකොට ළමයි ඔය චේතනාව හරි බලවත්. ඔය බලවත් චේතනාව බලවත් කරන්න තමන් හරි මේ තමන්ගේ අර පාර ක්ලියර් වෙනවා. පෙර ජීවිතවල මොන හරි අකුසල් ඉස්මතු වෙන්න තියෙනවා නම් ඒවා පවා අහෝසි වෙලා යනවා. පිටිපස්සට යනවා ඒවා. තමන්ගේ පාර ක්ලියර් වෙනවා. එතකොට හොඳට වැඩ කරන්න පුළුවන්. ඉතින් කවුරු හරි දරුවෙක් වැඩ කරන්න කලින් අවංකවම හිතුවොත් මම මේ බුද්ධ ශාසනය ආරක්ෂා කරන අනාගතේ මම හොඳට මේ ධර්මයේ තුල රැකෙනවා කියලා ඒ චේතනාවම ඇති ඒ දරුවට හිත පිහිටව ගන්න. ඉතින් බලවත් කර්මයක් ඉස්මතු වුණොත් මිස නැත්තම් Tamanට තමන්ගේ පාර ලස්සනට පැහැදිලි වෙයි. ඉස්සර මිනිස්සු නම් එහෙමයි. දැන් ඔය ගාමිණී අබේ නිරිඳුන්ට උපකාර කරපු යෝධයෝ වෙන කිසිම චේතනාවක් තිබ්බේ නැහැ කියනවා. රාජසප විඳින්නවත් මැති ඇමතිකම් දරන්නවත් ඒක නෙමෙයි තිබ්බා කියන්නේ. දැන් අද කාලේ අපේ උන්ට වැරදිලා තියෙන්නේ ඒකනේ. දැන් ඒකයි මම අර කලින් කිව්වේ ඔයාලා මේ විභාගේ ඉක්මනට ඉවර කරගත්තොත් ඔයාලගේ ජීවිතේ සැලකිය යුතු කාලයක් ඉතිරි වෙනවා පුතා මිනිසුන්ට උදව් කරන්න. සැලකිය යුතු කාලයක් ඉතිරි වෙනවා. එහෙම නැත්තම් හැමදාම කොහේ හරි අධ්‍යාපන ආයතනයක හිර වෙනවා. එක්ක රිවිෂන් පන්තියක. මිනිසුන්ට උදව් කරන්න තියා Tamanට උදව් ගන්නවත් අමාරුයිනේ රිවිෂන් පන්තියේදී. එක්ක කැම්පස් එකේ හිර වෙනවා. ඊට පස්සේ ඔය කැම්පස් එකේ කොල්ල කෙල්ලෝ කරන ඒවා ටික ඒ හින්දා මතක තියාගෙන මේ මාස කීපේ ඔය වැඩකට නැති දේවල් වලට කාලය වේදම් කරන්නේ නැතුව පුළුවන් නම් හිත පහදවාගෙන වැඩ කරන්න පටන් ගන්න. මේ මාස කීපේ දරුවෙකුට වැඩ කරන්න බැරි වෙන ප්‍රධාන හේතුව තමයි දෙමව්පියන්ට වංචා කිරීම. ඒක තමයි ප්‍රධානම හේතුව. දෙමව්පියන්ට වංචා කරපු ගමන් පළවෙනි කෙලෙහිගුණේ නැති වෙලා යනවා. එතනින් වැඩ කරන්න හිතට එන්නේ. ළමයි දන්නේ ඒක කර්ම විපාකයක් කියලා. දෙමව්පියන්ට වංචා කරද්දී පළවෙනි කෙලෙහිගුණ දක්වන්න ඕනාම පිරිසට කෙලෙහිගුණ දක්වන්නේ නැහෙනි. ඒකේ ලැබෙන කර්ම විපාකය තමයි Tamanට ලැබෙන්න දෙන සැප විපාක නැති වෙලා යනවා. දුක් විපාක තමයි ඉස්මතු වෙන්නේ. පිළිගත්තත් නැතත් ඕක තමයි ඇත්ත. අපි දැන් ළමයෙක් මේක දැඩිව පිළිගන්නේ.
හා. ඒත් අපි සුබපතනවා. යම් ළමයෙකුට මේක පිළිගන්න හිතනවා නම් උගේ කොහේ හරි පිනක විපාකයක්. ඒ නිසා මම මේ කියන කාරණේ මේ දරුවෝ පිළි අරගෙනවත් අඩු ගානේ දෙමාපියන්ට වංචා කරන එකෙන් නවතින්න ඕන. දෙමාපියන්ට වංචා කරන එකක් තමයි ෆෝන් එකක් අරගෙන කොල්ලට මෙසේජ් එක ගහන එක. මේ කාලේ දැන් දෙමාපියන්ගේ අවසරයෙන් කරනවන එක වංචාවක් නෙවෙයි. දැන් අම්මේ කවදාවත් කියන්නේ නැහැ පුතේ ඔයා පාඩම් කළා දැන් තෙහෙට්ටුයි නේද? අර පුතාටත් මෙසේජ් එකක් ගහන්නකෝ. අම්මලා කවදාවත් ඕක කියන්නේ නැහනේ. පුතේ දෙමව්පියෝ යම් දෙයකට ඔයාලගේ අකමැති නම් ඒ අකමැති වෙන්නේ ඒක ඔයාලට හිත කර නැති නිසාමයි. හිත කර නැති දෙයක් හින්දා තමයි අකමැති වෙන්නේ. යම් කාලයක කැමති වෙන්නේ ඒක හිත කර නිසා. දැන් ඔයාලා කැම්පස් යන්න පටන් ගත්තට පස්සේ සමහර වෙලාවට අම්මලාම ඇවිල්ලා කියනවා කොල්ලෙක් යාළුනොත් හරි දැන් අපි හිතමු දැන් ඔන්න මෙඩිකල් ෆැකල්ටි ගියා. ඒකෙම පිරිමිලා මේක යාළුනා. දැන් අම්මලාම සමහර දවස්වල කියනවා කුවර ළමයට කතා කරේ නැද්ද? එක්ක දැන් සමහර කෙල්ල වලි දානවා ගෙදර වලි දා ගන්නවා. කොල්ලත් එක්ක කතා කර බැන ගන්නවා. ඉතින් උඩ තට්ටුව බැනනකොට මුළු ගෙදරටමත් ඇහෙනවා වටපිටාව මිනිස්සුන්ට ඇහෙනවා 119 කරනවා ලොකු ප්‍රශ්න යනවා. ඒකට තේරෙන්නේ නැහැ උඩ ඒක හයියෙන් කෑ ගහනවා. ඉතින් අම්මලා පල්ලෙහා ඉඳන් කියනවා ඔය ළමයට ඔහොම කතා කරන්න එපා. පව් ඒ කොල්ලා. එහෙම කියන කාලයක් එනවා. අන්න ඒ කියන්නේ ඒක ඔයාලට සුදුසුයි. ඒ කාලෙදි ඒක කරන්න. දැන් කරන්නේ පුතේ ඔහොම කෑ ගන්න එපා. පව්වේ පිරිමි ළමයි ඔහොමද කතා කරන්නේ? එහෙම කියන්නේ නැහැ නේද දැන් අතරම? ඉතින් ඒ හින්දා දැන් ඒක නවත්තන්න. ඔය දේ කරොත් ඔයාලට සැප විපාක ලැබෙන්න තියෙන ඒවා වෙයි. ඒකයි මේ ආදරෙන් කියන්නේ. ඔයාලට මහන්සි වෙනකොට අනේ මට මහන්සි පැටියෝ කියලා වෙනේකට මෙසේජ් එක ගහන්න නෙමෙයි තියෙන්නේ. මහන්සි හිතනකොට ඒ වැඩේ ඒ අර එක දිගට යන දේ නවත්තන්න. නවත්තලා මං ඉස්සර කරපු දෙයක් තමයි මම වත්තේ පොඩක් ඇවිද්දා. වත්තේ ඇවිදින්න. අර ඔළුව වෙන දෙයකට යවන්න. තියෙන චූටි ඉඩේ ඇවිදින්න. ඔය සමහර වෙලාවට පළතුරු ගසේම හම්බෙනවා. දැකලවත් නැහැ මේ වත්තේ හැදිලා හැම එකක්. හරි? ඒතර ඒකේ තියෙන ගෙඩියක් එහෙම කාලා දන්නේ නැද්ද නිකන්. පොඩ්ඩක් එහෙම යනකොට ඔළුව ටිකක් රිලැක්ස් වෙනවා. ඊට මේකේ හැම දැන් මේ පරුවම ඇවිදින්න කියලාද කියන්නේ වත්තේ. ගඩා ගෙඩි කකා පොඩි වෙලාවක් කරගෙන ඇවිදලා පොඩ්ඩ ඔළුව රිලැක්ස් කරලා ආයෙ එන්න. ඊට පස්සේ ඔළුව වෙන දිගට යනවනේ. මහන්සි අඩු වෙනවා. එහෙමයි මහන්සි නැති කරගන්නේ. එක්කවර මම අර කිව්වනේ දර මොකක් හරි දැන් ඔය තියෙන ඔය සමහර ගෙවල්වල තියෙනවා එක එක රහතන් වහන්සේලාගේ විස්තර තියෙන පොත්. සාමාන්‍ය රහතන් වහන්සේලා ගුණ වශයෙන් විශිෂ්ටයි. උන්වහන්සේලාගේ ගුණ ගැන කියවද්දී හිත ප්‍රමුදිත වෙනවා. හරියට කියවන්න ඕන. පුළුවන් නම් ඔය අඟුලිමාල මුනිදුන්ගේ වරදින් මිදුණු මුනිවරයාගේ විස්තරය කියවන්න. උන්වහන්සේ වරදින් මිදිච්ච කෙනෙක්නේ. මේක කියවදී තමන්ගේ හිතේ උපදින්නේ වරදින් මිදින සංස්කාර. ඒ හින්දා අඟුලිමාල මහරහතන් වහන්සේ කතාව වෙලාවක් කියනවා. මම වෙලාවක් හම්බුනොත් කියලා දෙන්නම්. අද වෙලාව නැහැ. වෙලාව හම්බුනොත් කියලා දෙන්නම්. පුළුවන් නම් ඒව එක දෙකක් තුනක් ඔය ඉන්ටර්නෙට් එකේ තියෙනවනේ. ස්වාමීන් වහන්සේලාගේ ධර්ම දේශනාවක් තියෙනවා. පුංචි වෙලාව කරගෙන ඒක අහන්න විනාඩි 10ක විතර. ආපුවාම මේ පොඩ්ඩක් ආයේ ඔළුව නිදහස් වෙනවා. ඊට පස්සේ ආයේ වැඩ කරන්න හිත පහළ වෙනවා. අනිත් එක පිනක් නේ උපදින්නේ. ඉතින් එහෙම හරි කරගෙන ඉක්මන් කරලා මේක ඉවරයක් කරගන්න. නැත්නම් අණ්ඩෝද්භවය මේ අපරාධي. ඇත්ත කතාව. වයසට ගිහිල්ලා දරුවෝ හදන්න එපා. ප්‍රායෝගික නැහැ. ඔයාලා දන්නවද මගේ ජීවිතේ සැලැස්මක් තිබ්බේ නැහැ අවුරුදු 28න් බඳින්න. මගේ ජීවිතේ සැලැස්මක් තිබ්බේ නැහැ. ඇත්තටම මගේ ජීවිතේ සැලැස්මක් තිබ්බේ අවුරුදු 18න් බඳින්න. නමුත් ඒක කොහොමත් කරන්න බෑ. ඒක කොහොමත්ම කරන්න පුළුවන් එකක් නෙවෙයිනේ. හරිද? තිබ්බනම් හොඳයි. 18 19 20 21 22 මේ කාලේ කසාද බැන්දනම් අතිශය සාර්ථකයි. ජීවිද්‍යාවෙනුත් ඒක හරි. හැබැයි ඔය මුලින්ම මේ මල්වර වෙච්ච ගමන් කසාද බඳින එක නම් එච්චර හොඳ දෙයක් නෙමෙයි. අය තාම මේ ලිංගික අවයව වැඩෙන්න ඉපේ. මේවා මේ ඇටෙන් පොතෙන් එළියට ආපු ගමන් මෙන්න ළමයෙක් ඇවිල්ලා ළමයාටත් ඉඩමදි ගර්භාෂයේ උත් ඇද ඉන්නවා හරි අමාරුයි. ඒක නෙමෙයි වෙන්න ඕන. යම් ප්‍රමාණයක් ඔය අවුරුදු 20 21 වගේ එනකොට සාර්ථකයි. නමුත් ඒක මේ කාලේ කරන්න බෑ. හරි? දැන් ඔයාලා මේ තියෙන ක්‍රමයකට අනුගත වෙලා මහන්සිලා මේක පළවෙනි සැරේ ඉවරයක් කරගන්න. හරි? දැන් ඔය අප්‍රේල් මාසේ හොඳට හිත යනවා එහෙ මෙහෙ.
අවුරුදු උත්සව වලට යනවා. ඒ වගේදී නම්බර දෙනවා. කොල්ලෝ කතා කරනවා. දැන් ඒව දැන් හිතේ දුවනවත් ඇති සමහර විට. අවුරුදු කුමරිය කැරකිච්ච විදිය තාම පේනවා අරගෙන. ඒවා ටක් ගාලා අමතක කළා දැන් වැඩේට බහින්නේ. වැඩේට බහලා වැඩ කරන්න. බුද්ධ ශාසනය ඔක මේ අඳිනක මං අහන්න. බුද්ධ ශාසනය සුරක්ෂිත කොට පෝෂණය කරනවා කියන චේතනාව බලවත් බව තේරුම් යනවා මේ ගාමිණී අබේ නිරිඳුන්ගේ එක විස්තරයකින්. දුටුගැමුණු රජතුමා කියලා කියන්නේ. ඔය සමහර නම් පසු කාලීනව වැටිච්ච ළමයි. හරි නම තමයි ගාමිණී අබය. දුටුගැමුණු කියලා කියන එක නමේ තේරුම තමයි දුෂ්ට ගාමිණී. තාත්තා කිව්වේ ඒක. යවුවනේ අර මේ ස්ත්‍රී ආභරණ ඒකෙන් තමයි කිව්වේ දුෂ්ට ගාමිණී සිපිරිගේ ලව් කිව්වා. ඒක තමයි පස්සේ කාලෙක දුටුගැමුණු උනේ. අපි දුටුගැමුණු කියන නම පාවිච්චි කරන එක ඉතින් ඇත්තටම හොඳ නෑ. එතුමාගේ හරි නම ගාමිණී අබය. දැන් අඟුලිමාල කියලා කියන්නේ මිනිස්සුන් විසින් පට බැඳුණු නමක්. මම දන්න තරමින්. අඟුලිමාලයන් වහන්සේ කියනකට වඩා ලස්සන නමක් තියෙනවා. අඳිනක මං අහන්නේ. දැන් උන්වහන්සේට තිබ්බා කියන ළමයි හරි තේජසක් හරි තේජස් කියනවා. මිනිස්සු සමහර අය අඟුලිමාල මේ අර ගිහි කාලේ ඇඟිලි කපන කාලේ සමහර මිනිස්සු අඟුලිමාල දැක්කහම බයට මැරෙනවා වගේ. කඩුවෙන් කපන්න දෙයක් නැහැ. උන් මැරිලා ඉවරයි. හිතන්නකො කොච්චර නිකන් හරි දේහධාරී කෙනෙක් කියනවා. ඊට පස්සේ දැන් කොසල් රජතුමා සාමාන්‍ය රාජ්‍යයක් ආක්‍රමණය කරන්න යනවා තරම් සේනාවක් සංවිධානය කරා කියන අඟුලිමාල අල්ලන්න. කොහොම තියෙන්නේ නැද්ද? ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දැන් අඟුලිමාලයන් වහන්සේට ඒහි බික්කු භාවයෙන් පැවිද්ද දුන්නානේ. දීලා දැන් ඔන්න දැන් භාග්‍යතුන් වහන්සේ ළඟම අඟුලිමාලයන් වහන්සේ වැඩ ඉන්නවා. කොසල් රජතුමා එනවා. ආවට පස්සේ කියනවා මහරජ පින්වත් මහරජ අඟුලිමාලයන් වහන්සේ මේ අඟුලිමාල පැවිදි වෙලා නම් දැන් කසාවත් දරාගෙන නම් ඉන්නේ. ඔබතුමා කොයි විදිහටද ක්‍රියාත්මක වෙන්නේ කියලා. අනේ ස්වාමීනි එහෙමනම් ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ. මම සාමාන්‍ය ස්වාමීන් වහන්සේලාට කරන පුද සත්කාරම උන්වහන්සේටත් කරනවා කිව්වා. එහෙනම් ඉතින් ප්‍රශ්නයක් නැහැ. මේ ඉන්නේ ඒ අඟුලිමාල තමයි ඒක. හැබැයි ඒක කිව්වේ කොසල් රජතුමාගේ අතින් අල්ලගෙන. ඇයි? බුදුරජාණන් වහන්සේලා අතින් අල්ලගෙන ඉන්න වෙලාවක හෝ බුදුරජාණන් ඇත්තම කතාව බුදුරජාණන් වහන්සේගේ මෙහෙම අතින් අල්ලන්න කොසල් රජතුමා කොච්චර වාසනාවන්ත වෙන්නද නේ? අතින් අල්ලගෙන කිව්වේ මොකද? සාමාන්‍යයෙන් කිව්වනම් බය වෙනවා. ඒ බුදුරජාණන් ඒ කිව්ව වාක්‍යෙට මේ ඉන්නේ ඒ අඟුලිමාල තමයි කිව්ව වාක්‍යෙට අර හිටපු චතුරාංගනී සේනාවම පැනලා දීවා කියන. දැන් රජතුමා විතරයි. ඒ වාක්‍යෙට මම මේ කල්පනා කරේ බැරි වෙලාවක් දැන් අර හොයන්න ගියපු වෙලේ හම්බුණා නම් එහෙම. ඊට පස්සේ රජතුමාට මේ හරි මේ අදාහ ගන්න බැරි වුණා. කියනද රජ කෙනෙක් නේ ළමයි රාජ්‍ය විචාරණවනේ. කෝකටත් කියලා ඇහුවා කියනවා. කෝකටත් කියලා ඇහුවා කියනවා. දැන් අඟුලිමාලද කියලා හරියට දැනගන්න. තාම ෂුවර් නෑ. ඔබ වහන්සේගේ තාත්තා කවුද කියලා ඇහුවලු. කිව්වලු ගග්ග කියලා. අම්මා කවුද කියලා ඇහුවලු මන්තානී කිව්වා. ඊට පස්සේ තමයි රජතුමා දැනගත්තේ මේ හරි තමයි. එහෙනම් ගග්ග මන්තානි පුත්යන් වහන්සේට මාගේ নমස්කාරය වේවා කියලා වන්දනා කරේ. ඊට පස්සේ තමයි හැදුනේ නමක් ගග්ග මන්තානි පුත්ත මහරහතන් වහන්සේ කියලා. අඟුලිමාලයන් වහන්සේට කිව්ව අනිත් නම. ගග්ග මන්තානි පුත්ත මහරහතන්. ඒ වගේ තමයි දැන් දුටුගැමුණු රජතුමාට දුටුගැමුණු කියන නම පාවිච්චි කරේ පස්සේ. ගාමිණී අබේ නිරිඳු යුද වෙදුනේ රජසැප උදෙසා නෙවෙයි කියනවා. බුදුදහම සුරක්ෂිත කොට පෝෂණය කරන්න. බුද්ධ ශාසනය වෙනුවෙන්. යුද්ධෙදී එලාර රජතුමා ළමයි උපක්‍රමයක් පාවිච්චි කළාලු
ගාමිණී අබේ නිරිඳුන්ගේ සේනාවේ අය අඳින පළඳින විදිහටම තමන්ගේ සේනාවට අඳින්න පළඳින දුන්නා කියනවා. ඒ විදිහෙම කඩු හැදුවලු. ඒ විදිහෙම හිස් වැසුම් පාවිච්චි කළාලු. දැන් සේනාව හොයන්න බෑ. දැන් සිංහල සේනාවේ අය දෙමළ සේනාව කියලා හිතාගෙන සිංහල අයටම කොටනවා. අරගොල්ලන්ටත් එහෙම වෙන්න ඇති. සේනාව හොයාගන්න බෑ. හරි ප්‍රශ්නයක් වුණා. ඔන්න බලන්න මේ චේතනාව කොච්චර බලවත්ද කියලා. ගාමිණී අපේ නේද සත්‍යක්‍රියාවක් කරනවා. ඒ මොහොතේ එතනම හිතනවා මගේ මේ වෑයම කිසි කලයකත් රජසැප උදෙසා නොවේ. මගේ මේ වෑයම සම්බුද්ධ ශාසනය වෙනුවෙන්මයි සම්බුද්ධ ශාසනය ආරක්ෂා කිරීම වෙනුවෙන්මයි. ඒ නිසා මගේ සේනාව පෙන්눔 කරන්න කියලා. ඔයාලා දන්නවද ළමයි? දුටුගැමුණු ඒ කියන්නේ ගාමිණී අබේ නිරිඳුන්ගේ සේනාවේ අයගේ කඩු පමණක් දිලිසෙන්න ගත්තා කියනවා. හරි. මේ සෙල්ලන්නේ නැහැ චේතනාව. ඒ නිසා මේ දරුවෝ අවංකව හිත පිහිටුවා ගත්තොත් තම බුද්ධ ශාසනයේ උදෙසා උපකාර කරනවා මේ බුද්ධ ශාසනය ආරක්ෂා කරනවා කියලා ඉස්සල්ලාම ඒ දරුවෝ ඉස්සල්ලාම තමන් පැහැදිලිම හදාගන්න. වෙන ක්‍රමයක් නැහැ. පැහැදිලිම හදාගන්න. ඊට පස්සේ පුළුවන් පමණින් සීලය දියුණු කරන්න. සීලය කියන එක තමන්ට පුළුවන් පමණින් දියුණු කරන්න ඕන. පුළුවන් පමණින් දියුණු කරන්න. හැබැයි ඒක මහන්සි ගන්න. සීලෙන් පරිපූර්ණ ආර්යකාන්ත සීලයක් තියෙන්නේ සෝතාපන්න ශ්‍රාවකයෙකුට. තමන් සෝවන් වෙලා නැත්නම් යම් යම් සිල්පද පළුදු වෙන්න පුළුවන්. එහෙම කියලා හිතලා පළුදු කරන්නේ නැහැ හිතලා මං සෝතාපන්න නැහැ ඔන්න ඔය අද බොරුව කියනවා. ඒක කපටිකම. එහෙම නැතිව මහන්සි වෙලා අර විදිහට එහෙම පවත්ත ගන්න. මම ලෝකයට උපකාර කරනවා. එහෙම චේතනා තියාගන්න. මම අසවලාට වැඩියෙන් හම්බ කරනවා. එහෙම නෙමෙයි. ඒ චේතනාව වැරදි එකක්. ඒක ඊර්ෂ්‍යාවත් එක්ක එන්නේ. ඒක ඊර්ෂ්‍යාවත් එක්ක එන්නේ. මම අසවලාට වැඩිය මෙහෙම කරනවා. මම අසවලාට වැඩිය මෙහෙම කරනවා. ඔය අසවලාට වැඩිය කියන එක එන්නේ ඊර්ෂ්‍යාව නිසා. ඔයතරොන්ට මේ ලෝකේ හරි විදිහට ඉන්න බැරි වෙයි ඊට පස්සේ. එහෙනම් මේ චේතනාව හුරු කරන්නේ නැතුව මම ලෝකෙට උපකාර කරනවා. ඒ වෙනුවෙන් මම පුළුවන් පමණින් මහන්සි වෙනවා කියලා හිතලා මහන්සි වෙන්නකො. අවංක මිනිස්සුන්ට හරියනවා. ඒක නෑ නෙවෙයි හරියනවා. මිනිස්සු කියනවා නේද මේ අවංක වුන්ටම තමයි වරදින්නේ කියලා. නෑ. ඒ අවංක නැති නිසායි වරදින්නේ. අවංක නැති නිසායි වරදින්නේ. අවංක කෙනා එහෙම හිතන්නෙත් නෑ. අවංක මිනිසුන්ට තමයි වරදින්නේ කියලා හිතෙන්නේ නෑ. හිතෙන්නේ තමන්ගේ හිතේ කොහේ හරි තැනකේ දුර්ගුණය තිබිලා තියෙනවා. ඒක අයින් කරන්න. ඒ අදහස බැහැර කරන්න. අවංකයට වරදිනවා කියලා කොහෙවත් වෙන්නේ නෑ. අවංකයට හරියනවා. එකම දේ අවංක කෙනා නිහතමානී. තමන්ට හරි ගියා කීකේ පම්පෝරේ ගහන්නේ නෑ. සද්ද නැතුව ඉන්නවා. හරි එහෙනම් හොඳට මහන්සි වෙන්න. හරි